හයි ගයිස්, හයි හයි. අන්න එහෙනම් මගේ පළවෙනි වීඩියෝ එක මම අරන් ආවා. අපි බලමු අද ඇවිල්ලා තිබ්බ හොඳ රින්ග් ඉවෙන්ට් එකක්. මං හිතන්නේ මේක දැනට මාස 3කට කලින් රිටර්න් කරා මේ MP5 එක. මං කියන්නම්කෝ මේකේ මට නම් ගන්න බෑ, මට ඉවෙන්ට් කවර් කරන්න විදියක් නෑ. පේනවනේ ජෙම් 26 තියෙන්නේ. ජෙම් 26 මුකුත් එන්නේ නෑ. මේකේ මට අනික ලක් එකකුත් නෑ. ඔයගොල්ලන්ට කියන්නම් ඒ වුණාට. දැන් ඔයගොල්ලෝ සමහර ඉන්නවනේ ඉවෙන්ට් කවර් කරන කට්ටිය. ඒ වුණාට සමහරු ඉන්නවා මචංලා ඉවෙන්ට් එක කවර් කරාට ඒගොල්ලෝ කිසි අයිඩියා එකක් නැතුව ඒක කවර් කරන්නේ. නිකන් අර ජෙම් තියෙන පළියට කරකවනවා, එන්නේ එහෙම සීන් එකක් තමයි තියෙන්නේ. මේ ගන් ස්කින් වලිනුත් බං හොඳ ඒවා තියෙනවා, නරක ඒවා තියෙනවා. මේ තියෙන්නේ මේ මෙන්න මේ වගේ ගන්න උනුත් ඉන්නවා, උන්ට නම් පිස්සු. ඇත්ත කියන්නේ පිස්සු මේ මේවා ගන්න උන්ට. ජෙම් 3000ක් විතර ගිහිල්ලා මේකක් ගන්නවා කියන්නේ ඉතින් ආයේ ගොනෙක් තමයි. ඊට වඩා හොඳයි ඉවෝ එකක් ගන්න එක. ඉවෝ එක හම්බෙනත් එක්කනේ මං ජෙම් 1350 කොහෙද? උඹට ඉවෝ තුනක් ගත්තා. ඒක බං මෙන්න මේ එකක් ගන්නවා නම්. මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා මේකේ ගන්න කියලා සුපිරි ස්කින් ටිකක් තියෙනවා. මෙන්න මේක ඉස්සරම කාලේ බං ටූර්නමන්ට් වල වින් කරපු කට්ටියට තමයි දුන්නේ. මේක සුපිරි ළඟ රෂ් කරන්න ආයේ සුපිරිම භාණ්ඩේ. ආයේ වදිනවා, ආයේ නිමිව කිසි ගමන් වගේ වදිනවා. ආයේ මෙන්න මේක සුපිරි ආම් පෙනිට්‍රේෂන් ඩබල් ඩැමේජ් එක. ඉතින් ආයේ උඹට හිතාගත්ත හැකි නේද වදින ඩැමේජ් එක කොහොමද කියලා. ආම් පෙනිට්‍රේෂන් ඩබල් කියන්නේ බං වෙස්ට් එක දාන් හිටියට වැඩක් නෑ, ඩැමේජ් එනවා. ඒකත් සුපිරියක් තමයි. මෙන්න මේක ඩබල් ඩැමේජ් ඇකියුරසි එකයි. ඩබල් ඩැමේජ් තියෙන හින්දා ඒකත් ලොකුවට අවුලක් නෑ. මේක රේට් ඔෆ් ෆයර් ඩබල් රේන්ජ් එකයි. හැබැයි මේක පොඩි කේස් එකක් තියෙනවා, ළඟ රෂ් කරද්දි පොඩ්ඩක් අවුල් යනවා බං. රීලෝඩ් ස්පීඩ් එකක් අඩුයිනේ. රේට් ඔෆ් ෆයර් ඩබල් හැබැයි. හැබැයි ඒකත් වදිනවා සුපිරියට. හැබැයි ඔයා ඔව් මං කියන්නේ ඔයගොල්ලෝ මේක ගන්නවට වඩා තව කොයින් 25ක් එකතු කරලා මෙන්න මේක ගන්න එක පට්ටම වාසිය ඔයගොල්ලන්ට. මොකද ඒක රේට් ඔෆ් ෆයර් ඩබල් ආම් පෙනිට්‍රේෂන් එකකුත් තියෙනවා. මැගසින් එකට බං අඩු වෙලා දෙන්නේ. මැගසින් එක නම් මොනවාද බං උඹලා එකක් ගන්න රීලෝඩ් කරන්න උන්නේ. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. අන්න මෙන්න මේක නම් චොර ඈ. ගන්න නම් එපා. ඇකවුන්ට් එකේ තියෙන උන්ට නම් කමක් නෑ, තියාගෙන හිටපන්. ආයෙ අලුතින් ගන්නවා නම් ජීවිතේට මොකෙක්වත් ගන්න එපා බං. කිසිම වැඩක් නෑ. දැන් අපි MP5 එකක් ගන්න බං. රෂ් කරන්නේ රෂ් ගන්න නැත්තම් අර ඩොටේ ඉන්නේ නෙමෙයි ගහන්න නෙමෙයිනේ බං. ඩොටේ ඉන්න උන්ට බං මේකෙන් ගහලා හරියන්නේ නෑ නේ. අර AR ගන් තියෙනවා, එක එක ගන් තියෙනවනේ බං. මේක රේන්ජ් ඩබල් වුණාට වැඩක් නෑ, ගන්න එපා. මැගසින් එකයි රීලෝඩ් ස්පීඩ් එක මයිනස්. ඔක මයිනස් තියෙන ආයෙ ඉතින් රෂ් එකක් ගන්නවා කියලා උඹලට හිතා ගන්නවත් බෑ රෂ් කොහොම ගහන්නද කියලා මේකේ. ඒක නම් ගන්න එපා. මෙන්න පැරෆල් පැත්තට ආපුවම සුපිරියක් තියෙනවා ආයේ ග්‍රෑන්ඩ් ප්‍රයිස්. මෙන්න මේක ගන්නවා නම් ගන්න සුපිරිම භාණ්ඩය. ආයේ වදිනවා වෙතිල්ල මගේ අර මගේ අර යාළුවෙක්ගේ ප්‍රයිම් 8 ඇකවුන්ට් එකක් තියෙනවා, මම ඌ එකෙන් ගහලා තියෙනවා බං. මේක වදිනවා ආයේ සුපිරියට. මේකත් සුපිරිය ඈ. ආම් පෙනිට්‍රේෂන් ඩබල් රේන්ජ් එකයි. ඇකියුරසි එකක් අඩුයි හැබැයි. හෙඩ් එකට නම් යන එකක් නෑ ඒක ලොකුවට. මේකත් සුපිරිය අර ඩොටේ ඉන්න උන්ට ගහනවා රේන්ජ් ඩබල් රේට් ඔෆ් ෆයර් එකයි. අන්න මෙන්න භාණ්ඩය. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකට පස්සේ මෙන්න මේක සුපිරිය. ඇකියුරසි ඩබල් රේට් ඔෆ් ෆයර් එකයි. ඒකත් සුපිරි. පැරෆල් වලින් ඔයගොල්ලෝ ගන්නවා නම් ගන්න. මං රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේක සුපිරි. හරිද? මේකත් සුපිරි. මේකත් හොඳයි. මෙන්න මේකත් සුපිරි ඈ. මේක නම් ඔයගොල්ලෝගේ කැමැත්තක් ගන්නවා නම් ගන්න. හැබැයි මට නම් සෙට් නෑ. ඇත්ත කියන්න එපා මං කැමති නෑ ඔන්න ඔය වගේ ඒවල් වලට බං. ඒවා එන කැතයි. හරි ගයිස්, එහෙනම් ඉතින් තව වීඩියෝ එකකින් හමු වෙමු. Bye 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 guys.